පවසන්නේ. ආදරය කියා කෙලෙසද මා අමතන්නේ අපේ ලොවේ කෙහෙනද අප සැනසෙන්නේ. ඔබ ළඟ මා සැනසෙනවා. මා සැබෑ ඔබ ගැන සිත නතර වෙනවා. ඒ වචනවල තියෙන විරහ ගතිය එයාගේ වොයිස් එකත් එක්ක, ඒ වොයිස් එකේ බරත් එක්ක අපිට මාර විදිහට ෆීල් වෙනවා. මරු. Wow. Come on, come on, come on, come on, come on. ඔක්කොම අමතක වෙනවා, ඔක්කොම අමතක වෙනවා. මාමේ ඔයා කණ්ඩ. සනසවමින් ගීවැල් ගයමිනේ මා ඒ මිහිරි ලොවේ සැනසුම මා ලැබ ගන්නම් කුමරියනි කිමද මා ගැන නොසිතන්නේ. ලංකාවේ කොච්චර මිනිස්සු ඉන්නවද, දක්ෂ මිනිස්සු ඉන්නවද සැඟවෙච්ච. වයස කියන්නේ ඇත්තටම ඉලක්කමක් විතරයි. මේ විදිහට ගිටාර් එකක් ප්ලේ කරන ගමන් මේ වයසට සින්දුවක් කියන ගමන් මේ විදිහට ෆීල් කරන්න පුළුවන් නම් ඒක මාරයි. ඇත්තටම මරු ටැලන්ට් එකක් මෙයාට තියෙන්නේ. අපි බලමු ඉස්සරහට. සිහි ඔබ ළඟ මා සැනසෙනවා. අප හමුවීම වෙන්වීම ආදරේ මේ අද වගේ දවන්නේ ආදරේ මතු හැමදාම පැතුසේම මේ ආදරේ මේ අද වගේ වෙන්වීම වෙන්වී නොයන්. වචන ලිරික්ස් පොඩ්ඩක් අවුල් වුණාට ඒ සින්දුවේ තියෙන විරහව මාර විදිහට ඒ වොයිස් එකත් එක්ක ගැලපෙනවා, මැච් වෙනවා. නියමයි.